ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මෙන්න මේ තල්න බටු හදාගන්න විදිය. ඉතින් මේ තල්න බටු හදාගන්න විදි බොහෝ විදියට තියෙනවා. කියන්නේ බොහෝ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අද මම ඔයගලන්ට කියන්නේ තාම ලේසියෙන්ම මේක හදාගන්න ක්‍රමය. ඉතින් බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි තලන බටු. ඇත්තට මම මේ කරේ ගොඩක් වෙලාවට මේකේ තියෙනවා මෙහිදී අපිට දැන් පිටරට ඉන්න නිසා මේක අපිට ගන්න පුළුවන්. නමුත් සමහර ඒවා තියෙනවා ඉදිලා තියෙනවා, සමහර ඒවා අමු ඒවා තියෙනවා. ඉතින් මම මේක කරේ නැට්ට පැත්තෙන් අයින් කළා මම මේක පීයෙන් තලා ගත්තා. තලාගෙන සමහර ඇට මම මේක අයින් කරා. ඉතින් සමහර ඒවා තියෙනකොට කමක් නැහැ. සමහර ඒවා මේ අමුව තියෙනවා. ඉතින් මම ඒ විදිහටම තිබ්බා. ඉතින් ගොඩක් ඒවාම අයින් කළා මේක සෝදලා ගත්තේ. ඉතින් මේක ටිකක් වෙලා තියෙනකොට මේ පැහැ වෙනස් වෙනවා. ඉතින් කහට පිපෙනවා. ඉතින් මේ විදිහට තමයි මේක තියෙන්නේ. මේක ග්‍රෑම් 400ක වගේ ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඉතින් මේ තලාගෙන හොඳට සෝදලා තමයි මේ අරගෙන තියෙන්නේ. ඉතින් මම මේකට එකතු කරනවා අපේ මේ පහේ මෙතන තියෙනවා මේ මස්ටර්ඩ් තියෙනවා. මේ මස්ටර්ඩ් පවුඩර් කරලා තියෙන්නේ මේ ඊළඟට උළුහාල් තියෙනවා. ඊළඟ පහේ තියෙනවා. ඊළඟ ගම්මිරිස් තියෙනවා, කහ තියෙනවා. ඊළඟට පොල් කිරි තියෙනවා, ලුණු තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා මේ ලුණු. ඉතින් මේ ලුණු වැඩිපුර මම මේකට එකතු කරගන්නවා. ඒත් එක්ක මෙතන තියෙනවා රම්පේ තියෙනවා, කරපිංජ තියෙනවා, කුරුළු පොතු තියෙනවා, සුදු ලුණු තියෙනවා. ඊළඟට තමයි මේ අමු මිරිසුත් තියෙනවා. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් මම මේකට එකතු කරන්නේ. නමුත් ගොඩක් අය මේකට එකතු කරනවා මේ උඹලකඩ. ඔයාලා කැමති නම් උඹලකඩ මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඒක කරොත් තවත් මේකේ රසය වැඩි වෙනවා. නමුත් අද කාලේ ගොඩක් අය මේක මස් මාංශ කන්නේ නැති අයට මේ විදිහට හදා ගන්න පුළුවන් මේ අද හදන විදිහට. ඉතින් අපි මේකට දැන් මුලින්ම කරන්නේ මේකට එකතු කරනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ පහේ ටික. මේ සියල්ල මෙන්න මේ විදිහට එකතු කරගෙන එකතු කරගත්තා. ඊළඟට මේකට උළුහාල් සල්පයක් එකතු කරගන්න. ඊළඟට අබ කුඩු කරගත්ත අබ මස්ටර්ඩ් පවුඩර් මේ විදිහට එකතු කරගන්න. ඊළඟට අමු පහේ තේ ගොඩාක් මේක පහේ වැඩි කරගන්න එපා මේකට. මොකද මේකේ කොහොමත් පොඩි කාට රහක් කියන නිසා ඒක 3-5 ගොඩ වැඩි කරගන්න නැතුව අපි මේකට එකතු කරන තව කහ කුඩු ටිකක් මේ විදිහට මේ ටික මූලික වශයෙන් අපි එකතු කරගෙන මේක හොඳින් කලවම් කරලා අපි මේකට වතුර සල්පයක් එකතු කරලා අපි මේක ලිපේ තියාගන්න ඉස්සලා අපි තම්බා ගන්න. ඉතින් මේ වතුර දාද්දි මෙන්න මේ වගේ ප්‍රමාණය තමයි වතුර එකතු කරන්නේ. ගොඩ වතුර දාගන්න එපා. මොකද අපිට පොල් කිරිත් දාන්න ඕන. නැත්තම් මේක හදද්දි මේ මෙන්න මේ තල්න බටු ගොඩ වතුර කරගන්න එපා. නැත්තම් ගොඩක් වතුර වගේ මේ තියෙනවා. මේක හොද්දක් කරගන්න නැතුව සාමාන්‍ය විදිහට හින්දලා තමයි මේක අපි හදාගන්නේ. දැන් මම මේක ලිපේ තියලා තියෙන්නේ. ඊට පස්සේ මේක මම තැම්බුණන් පස්සේ ඔයාලට මම ඇරලා පෙන්නන්නම් කොහොමද තැම්බිච්ච ප්‍රමාණය බලාගන්න කියලා. මේක වහලා මේ විදිහට තිබෙන්න ආරයි. මම මේක කීපාරක් මේ කවලම් කරගත්තා. දැන් බලමු කොහොමද තත්ති කියලා. මේ ඔයාලට පේන ඇති මේ තියෙන්නේ. දැන් බලන්න වතුර ගානකට මේ තියෙනවා මේ ගොඩාක් මේ වතුර ගතියක් නැහැ. දැන් මම මේ වගේ මේ දැන් තැම්බිලා තියෙනවා. ඊට පස්සේ කොන පේන මම මේ කරන විදිහින් මේ තැම්බිලා තියෙනවා. දැන් මේ වෙලාවට තමයි අපි එකතු කරගන්න ඕනේ පොල් කිරි. පොල් කිරි මේ විදිහට අඩු කෝප්ප 3 කාලක් විතර මම මේ විදිහට කරගත්තා. ඉතින් ඔයගලන්ට උඹලා දාන්න පුළුවන්. ඊට පස්සේ මේක පොඩ්ඩක් හැට නටාගෙන එනකොට මම එකතු කරන මේකට ගම්මිරිස් කුරු ටිකක්. ඒක හොඳයි මේ විදිහට ඕන පොඩ්ඩක් ඕන තව පොල් කිරි දාන්න ඒත් අවශ්‍ය නැහැ. නැත්තම් මේ ගොඩාක් වතුර කරගත්තොත් මේක කන්න අමාරුයි. මොකද නැත්නම් මේක හොද්දක් කියන නිසා. ඉතින් මම මේක විනාඩි 5ක් විතර පොඩ්ඩක් වහලා තියලා ඊට පස්සේ මම ගම්මිරිස් ටිකක් දාලා මේක බාලා පෙන්නන්න ඕනේ. මේ පොඩ්ඩක් බාලා ඔයාලට පේන ඇති මේ අටාගෙන එනවා. දැන් මම මේකට එකතු කරනවා ගම්මිරිස්. ඉතින් කුඩුමත් නෙවෙයි මේක මේ විදිහට කැලියට තියෙන හැටෙන මේ විදිහට එකතු කරන සල්පය. මේක අන්තිම මොහොත තමයි අපි එකතු කරගන්නේ. ඒකල්ල මේ විදිහට කවලම් කරලා මේක දැන් අපි ලිපෙන් බා ගන්නවා. තාමත් සුවඳ හරි ප්‍රණීතයි. ඒ වගේම මේ හොඳ රසයකුත් තියෙනවා. මම කාලත් බැලුවා. මට තියාගෙන ගොඩාක් ලුණු වැඩි කරගන්නත් නැතුව මේ විදිහට හදාගන්න පුළුවන්. ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ තල්න බටු හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. ඉතින් සමහර අය ඉතින් මේකට කැමති නැහැ තල්න බටු වලට. මේ ඒක නිසා ඔයගලන්ට මේක හොඳ ගුණ ආහාරයක්.
නමුත් සමහර කියනවා මේ කැස්සට හොඳ නැහැ කියනවා. ඉතින් මම ඔක හරියට දන්නේ නැහැ. නමුත් ඔයගලන්ට ඉතින් අද බලාගත්ත කොහොමද හදන්නේ කියලා ඔයගොල්ලෝ හදලා බලන්න. හදලා බලලා අපිට සුපුරුදු පරිදි කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ කොහොමද හදාගත්තේ කියලා. ඉතින් මම හිතනවා අද වීඩියෝ ඔබ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි වලුත් වීඩියෝ කමලතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.